තොරතුරු තාක්ෂණ ශේත්‍රය ඇත්තටම ගත්තොත් අපේ ඉංජිනේරුවන්ට තොරතුරු තාක්ෂණ වේදෙන්ට ඉතා ඉහළ ඉල්ලුමක් තියෙන ලෝකේ විශේෂයෙන්ම අපි දැක්කා මේ අපි ඉන්නේ දැන් හතරවෙනි කාර්මික කාලයත් මුදලත් ඉතිරි කරගන්න ඔබත් ළඟමැති ATM එකට යන්න ලංකා පේ වෙතින් පුංචි අදහසක් විප්ලවයේ හතරවන කාර්මික විප්ලවය කියන්නේ තොරතුරු තාක්ෂණය ඩිජිටල් තාක්ෂණය මත පදනම් වෙච්ච තාක්ෂණ විප්ලවයක්. මීට පෙර තිබ්බ තාක්ෂණ විප්ලවය ඉංජිනේරු කාර්යයන් මත සිදුවෙච්ච දේවල්. මේව ඩිජිටල් පරිවර්තන. ඒ සඳහා ලෝක හැම රටක්ම වේගයෙන් මේ අපි සඳහන් කර වචනේ ඩිජිටල් ට්‍රාන්ස්ෆෝමේෂන්. ඩිජිටල් සංවර්ධනය කියන එක ඒ පරිවර්තනය සිදු වෙනවා. ඒතකොට මේ තොරතුරු තාක්ෂණයේදී ඉතාම විශාල ප්‍රමාණයක් රටවල් වලට අවශ්‍යයි. ඒ වගේම මේ කොවිඩ් වසංගතය නිසා මෙම ක්‍රියාවලිය තවත් ශීඝ්‍රතාවය වැඩි වුණා. ඒක ඇක්සලරේට්. ඒ නිසා මේ ජොබ්ස් ගොඩාක් ඉල්ලුමක් තියෙනවා. අපි අපේ තියෙන දැනට ඇස්තමේන්තු අනුව සාමාන්‍යයෙන් තොරතුරු තාක්ෂණවේදීන් අපේ රටෙන් 10%ක් පමණ මේ වෙන විට අර්බුදය නිසා රට හැර ගියපු තත්වයක් තමයි තියෙන්නේ. ඒ වගේම අපේ ඒ කියන්නේ අපි හිතනෝ 10,000කට ආසන්න ප්‍රමාණයක් මේ රට හැර යන්නේ නැති කියලා මෙම අර්බුදයත් එක්ක. ඒ වගේම සමාගමක සාමාන්‍යයෙන් 120ත් 25ක අතර ප්‍රමාණයක් තොරතුරු තාක්ෂණ ඉංජිනේරුවන් අස් වෙනවා. පිටරට යන්නම නෙමෙයි වෙනත් සමාගම් නිසා ලබා ගන්න. ඒක තමයි දැනට අපිට තියෙන සංඛ්‍යාල.